අයිබෝන් මේ තමයි අපේ SQL for Web Developers tutorial එකේ 10 වෙනි වීඩියෝ එක. අපි පහුගිය වීඩියෝ එකේ ඉගෙන ගත්තා SQL joins පාවිච්චි කරලා advanced joins කීපයක් create කරලා යම් ප්‍රශ්න වලට උත්තර හොයාගන්නේ කොහොමද කියලා. මේ වීඩියෝ එකේ අපි ඉගෙන යන්නේ subqueries කියන්නේ මොනවද සහ ඒවා පාවිච්චි කරන්නේ කොහොමද කියලා. subquery එකක් කියන්නේ query එකක් ඇතුලේ තියෙන තවත් query එකකට. subqueries අපිට පාවිච්චි කරන්න පුළුවන් එක ක්‍රමයක් තමයි SQL in operator එකත් එක්ක. ඔයගොල්ලන්ට මතක ඇති අපි මීට කලින් ඉගෙන ගත්ත in operator එක පාවිච්චි කරන්නේ කොහොමද කියලා. අපි example එකක් අරන් බලමු. අපි යමු අපේ products table එකට select asterisk from products. ඉතින් අපි කියමු අපිට අවශ්‍යයි මේකේ product ID එක 10, 20 සහ 30 තියෙන items වල list එකක් අපිට ඕනේ කියලා. ඉතින් අපිට කියන්න පුළුවන් select asterisk from products where product ID in අපිට brackets ඇතුලේ ඊට පස්සේ දෙන්න පුළුවන් 10 20 30 කියලා. දැන් මේක run කරාම ඔයාලට බලා ගන්න පුළුවන් product ID එක 10 20 සහ 30 තියෙන items එනවා. ඉතින් මෙතන මේ numbers ටික එහෙම නැත්නම් මේ product IDs ටික අපිට manually දෙන්න නැතුව අපි කියමු අපිට අවශ්‍යයි category ID එක 3 තියෙන items වල අපිට list එකක් අරන් දෙන්න කියලා. ඉතින් අපිට ඒක ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉස්සලාම අපි ගමු category ID එක 3 තියෙන item list එකක්. අපි කියනවා select asterisk from products where category ID equals 3 කියලා. දැන් මේක run කරාම එනවා category ID 3 තියෙන item list එක. එතකොට මේකේ අපි ගන්න ඕනේ in operator එකට දානවා නම් product ID column එක විතරයි. එතකොට අපි කියනවා මෙන්න මේ විදිහට select product ID from products where category ID equals 3. එතකොට මේක අපි කොහොමද subquery එකක් හැටියට පාවිච්චි කරන්නේ? මම මේක පහලට දාලා අපි ලියමු අපේ main query එක select asterisk from products where product ID in කියලා ඊට පස්සේ අපි දෙනවා bracket එකක්. ඒක ඇතුලේ අපි දෙනවා අපේ subquery එක. මෙන්න මේ විදිහට. දැන් අපි මේක run කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ result එක එනවා category ID 3 තියෙන item list එක. ඉතින් මේක බොහොම සරල උදාහරණයක්. මේකෙන් ඔයාලට idea එකක් ගන්න පුළුවන් subquery එකක් in operator එකත් එක්ක පාවිච්චි කරන්නේ කොහොමද කියලා. දැන් අපි ටිකක් advanced example එකක් බලමු. මේ තියෙන්නේ අපි පහුගිය වීඩියෝ එකේ SQL joins ඉගෙන ගන්න පාවිච්චි කරපු exercise එකක්. අපි බලමු මේක subqueries පාවිච්චි කරලා කොහොමද කරන්න කියලා. ඉතින් මේක අහලා තියෙනවා මේ Boston crab meat කියන item එක. ඒ කියන්නේ product ID එක 40 වෙන item එක order කරපු customer list එකක් අරන් දෙන්න කියලා. ඒතර අපිට හොයන්න පුළුවන් product ID 40 කියන item එක order කරලා තියෙන order ID එක මොකක්ද කියලා. එතකොට order ID එක අරගෙන අපි යන orders table එකට ඒකේ තියෙනවා customer ID එක. ඊට පස්සේ ඒ හරහා අපිට ගන්න පුළුවන් customers list එක. හරි අපි ආයෙමත් යමු අපේ query browser එකට. දැන් ගිහිල්ලා අපිට ඉස්සෙල්ලාම ඕනේ select asterisk from මොකක්ද අපේ table එක order details table where product ID equals 40. ඉතින් මේක හරහා තමයි අපි හොයාගන්නේ order ID එක මොකක්ද කියලා. එතකොට අපි මෙතන asterisk වෙනුවට දෙනවා order ID එක. හරි ඒක තමයි අපේ මුල්ම subquery එක. ඒකෙන් තමයි අපි order ID එක හොයාගන්නේ. ඊට පස්සේ අපි කියනවා select asterisk from orders where order ID in operator එක දාලා අපි දෙනවා අපේ subquery එක වරහන් ඇතුලේ. මම මේක කට් කරලා paste කරගන්නම්. ඊළඟ line එකට දාන්නම් පොඩ්ඩක් ඔයගලන්ට මේක කියවන්න ලේසි වෙන්න. දැන් අපි මේක run කරාම අපිට බලා ගන්න පුළුවන් product ID 40 වෙච්ච items තියෙන main orders තමයි මේ තියෙන්නේ. එතකොට මේකේ තියෙනවා customer ID එක. එතකොට අපි මේකෙන් ගන්න ඕනේ මොකක්ද? අපිට customer list එකක් ඕන හින්දා අපි දෙනවා customer ID කියලා. customer ID. එතකොට මේක run කරොත් එතකොට customer ID එක තමයි එන්නේ. දැන් මේක අපිට පුළුවන් ඔක්කොම ටික cut and paste කරන්න පුළුවන් වරහණක් ඇතුළට. ඊට පස්සේ අපිට දෙන්න පුළුවන් select asterisk from customers where customer ID in කියලා අපි ඊළඟට දීලා තියෙනවා අපේ orders table එකේ තියෙන customer ID එක ගන්න. ඊට පස්සේ ඒක ඇතුලේ එන මේ අනිත් subquery එකත් එක්ක අපි දීලා මේක run කරන්න පුළුවන්.
දැන් අපිට ලිස්ට් එකක් ඇවිල්ලා තියෙනවා. මේ බොස්ටන් ක්‍රැබ් මීට් කියන අයිටම් එක ඕඩර් කරපු කස්ටමර්ස් ලගේ. ඉතින් දැන් ඔයගලන්ට පේනවා database system එකෙන් subqueries තියෙන query එකක් process කරනකොට මුලින්ම ඇතුළෙම තියෙන query එක process කරලා තමයි අපේ main query එක process කරන්නේ. හරි. subqueries පාවිච්චි කරන්න පුළුවන් තවත් ක්‍රමයක් තමයි subquery එකේ output එක table එකක් හැටියට සලකලා ඒක SQL join එකක් හරහා තවත් table එකක් එක්ක join කරලා අපිට output එකක් ගන්න පුළුවන්. අපි example එකක් අරන් බලමු. මේකේ අහලා තියෙනවා display list of suppliers and the number of products they supply. එතන මුලින්ම අපි ගන්න ඕනේ supplier ID එකයි ඒ suppliersලා items කීයක් supply කරනවද කියලා list එකක්. අපි එතකොට ඒක ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. අපි ඉස්සෙල්ලාම products table එක දිහා බැලුවොත් ඔයගලන්ට මතක් වෙන්නත් එක්ක අපි කියනවා select asterisk from products. එතකොට මේකේ තියෙනවා ඒ item ඉස්සරහින් ඒ item එක supply කරන supplier ගේ ID එක. එතකොට අපිට count aggregate function එක පාවිච්චි කරලා පුළුවන් ඒගොල්ලෝ items කීයක් supply කරනවද කියලා මෙන්න මේ විදිහට ගන්න. අපිට ගන්න පුළුවන් ඉස්සරහම supplier ID. ඒක ඉස්සරහින් අපි ගමු count asterisk කියලා දෙමු අපි මෙතන. from products ඒක අපි group කරනවා group by supplier ID. දැන් මේක run කරාම අපිට බලා ගන්න පුළුවන් supplier ID එකත් එක්ක ඒක ඉස්සරහින් එනවා ඒ suppliersලා items කීයක් supply කරනවද කියලා. එතකොට මේකේ මම මේ count කියන එක වෙනුවට අපි heading එකක් දාමු column එකට. අපි කියමු item count කියලා. එතකොට මේක run කරාම දැන් මේ heading එකේ එන්නේ item count කියලා. ඒක තමයි column එකේ heading එක හැටියට එන්නේ. හරි. දැන් මේක අපිට table එකක් හැටියට සලකන්න පුළුවන්. එහෙම සලකලා අපිට පුළුවන් මේක supplier table එකත් එක්ක join කරන්න. එතකොට මම මේ ඔක්කොම ටික cut කරලා තියාගන්න. ඊට පස්සේ අපි දෙනවා select ඉස්සෙල්ලාම අපිට ඕනේ suppliers table එකකින් supplier ID. ඊට පස්සේ ඕනේ suppliers table එකකින් supplier name. ඊළඟට අපි මේ cut කරලා තියාගත්තු table එකේ. එතකොට මේ table එකේ අපිට ඕනේ item count කියන column එක. එතකොට මේ table එකට අපි දෙන්න ඕනේ తాවකාලික නමක්. අපි කියමු product count කියලා ඒ table එකට. ඉතින් මම කෙටියෙන් කියන්නම් PC කියලා. ඊට පස්සේ අපි දෙනවා item count. from මුලින්ම අපිට ඕනේ suppliers table එක. අපි ඒකට කියනවා S කියලා. ඊට පස්සේ inner join එකට මොකද අපි දෙන්නේ මේ අපේ අලුතින් create කරගත්ත table එක. මෙන්න මේක අපිට ඒ විදිහට වරහන් ඇතුලේ දෙන්න පුළුවන්. ඊට පස්සේ මතකතුව අපිට ඒකට දීපු නම දෙන්න ඕනේ මෙතන. අපි දුන්නේ PC කියලා simple වලින්. ඊට පස්සේ අපි දෙනවා on operator එක දාලා අපි කියනවා කොහොමද join වෙන්නේ. suppliers table එකේ supplier ID එක join වෙනවා අපේ product count table එකේ supplier ID එකත් එක්ක. දැන් මේක run කරොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් supplier ID, supplier name සහ items කීයක් ඒගොල්ලෝ supply කරනවද කියලා මෙතන අපේ list එක එනවා. ඉතින් මේක ගොඩක් වෙලාවට අපිට පාවිච්චි කරන්න පුළුවන් direct relationship එකක් නැති tables වල data join කරන්න. අන්තිමට අපි බලමු තවත් subquery example එකක් aggregate function එකක් use කරලා. අපි අපේ product list එක ගත්තොත් මුලින්ම අපි ඒක දිහා බලමු. products මේ product list එකේ average price එක අරගෙන ඒ average price එකට අඩු price එකක් තියෙන item list එකක් අපිට ඕනේ කියලා කියමු. ඉතින් එතකොට අපි average price එක ගන්න කොහොමද? select අපිට use කරන්න පුළුවන් avg කියන aggregate function එක වරහන් ඇතුලේ දෙනවා price from products. දැන් මේක run කරාම ඔයාට මෙතන එනවා මේ item list එකේ prices ටිකේ average price එක මොකක්ද කියලා. ඉතින් මේකට අඩු item list එක අපිට ගන්න ඕන නම් මෙන්න මේ විදිහට අපිට දෙන්න පුළුවන් select asterisk from products where price less than මෙන්න මේ subquery එක අපි දෙනවා වරහන් ඇතුලේ. එතකොට මේ ඇවිල්ලා තියෙන හැම item එකේම price එක average price එකට වැඩිය අඩු items ඇවිල්ලා තියෙන්නේ. හරි. ඒ ඇවිල්ලා තවත් ක්‍රමයක් අපිට subqueries පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට කියන්න අවශ්‍ය දෙයක් තමයි අපි relational database එක වැඩ කරනකොට මේ subqueries වලින් කරන්න පුළුවන් ගොඩක් දේවල් අපි මීට කලින් ඉගෙන ගත්ත SQL joins වලිනුත් කරන්න පුළුවන්කම තියෙනවා. මේ දෙකේ performance එක පැත්තෙන් compare කරලා බැලුවත් SQL joins වල performance එක ගොඩක් හොඳයි subqueries වල performance එකට වඩා. නමුත් සමහර වෙලාවට
ඔයාට subqueries පාවිච්චි කරන්න අවශ්‍ය වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඒ වගේ අවස්ථාවක ඔයා මේ අද ඉගෙන ගත්ත දේ අනිවාර්යෙන් ප්‍රයෝජනවත් වෙයි කියලා කියන්න පුළුවන්. ඊළඟ වීඩියෝ එකෙන් අපි ඉගෙන ගන්න යන්නේ union keyword එක පාවිච්චි කරලා tables combine කරන්නේ කොහොමද කියලා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් ඔයගලන්ට සුබ දවසක්.